Good evening, everyone. We are going to start our simple and practical English lesson, which is very useful for you for your day-to-day uses. ඔබ එදිනෙදා ජීවිතයේ භාවිතයන් සඳහා ඉතාමත් ප්‍රයෝජනවත් වන සරල සහ ප්‍රායෝගිකම ඉංග්‍රීසි පාඩම් පෙළක තවත් අදිරකටයි මේ අප සූදානම් වන්නේ. දැන් ඉංග්‍රීසි වල අපි do සහ does කියන වචන දෙක භාවිතා කරනවා වර්තමාන කාලයේදී ප්‍රශ්න අහන්න කතා කරන්න. මේ වචන දෙක හුඟක් අයට බෑ. මොකද කරන්නේ අපි? ප්‍රැක්ටිස් කරන්න ඕනේ. We must practice. Do කියන්නේ බහුවචන පදයක් වර්තමාන කාලයේ ආධාරක පදයක් ප්‍රශ්න අහන්න වැඩිපුර භාවිතා කරනවා. කරනවා කියනත් do භාවිතා කරනවා. ඒක වචනය does. දැන් අපි පොඩි ප්‍රකාශයකට යමු වෙලා යමු does වලින් නෙමෙයි do වලින්. දැන් අපි කෙනෙක්ගෙන් අහනවා මම දන්නවද ඔයාව? කොහොමද ඉංග්‍රීසි වල අහන්නේ? Do I know you? Do I know you? Do I know you? මම ඔයාව දන්නවද? Do I know you? Do I know you? Do I know you? Do I know you? මම ඔයාව දන්නවද? Do I know you? Do I know you? Do I know you? Do I? දැන් you කියලා ප්‍රශ්න කරනකොට you වලත් එන්නේ do you. ඒ කියන්නේ I සමගත් you සමගත් do භාවිතා වෙනවා. Do I කියලාත් එනවා do you කියලාත් එනවා. දැන් ඔයා ඉගෙන ගන්න ඕනේ මේක මේ විදිහට. You do. I do. I නම් do. පාඩම් කරගන්න ඕනේ. ආධුනිකයන් සඳහායි මේ පාඩම. I do. I do. I do. I do. I do. You නම් do. I නම් do. I do. දැන් do කියන පදේ කරනවා කියනත් භාවිතා කරනවා. You නම් do. You do. බහුවචනයටත් do. I සහ you සමගත් do. අපි කියලා පටන් ගත්තොත් we do. මේ do භාවිතා වෙනවා ආධාරක පදයක් වශයෙන් උත්. We do. We do. We do. They do. ඒගොල්ලෝ කරනවා. They do. ඊළඟට she කියලා පටන් ගත්තොත් ඒක වචනයි she does. DOES. She does! She does! She does! he කියලා පටන් ගත්තොත් he ඒක වචනයි he does. කාගේ හරි නමක් කියදුනොත් අපි කිව්වොත් මායා කියලා. මායා does ඒක වචනයි. it කියලා පටන් ගත්තොත් it does. it කියන්නේ ඌ කියන එක. මායා does. දැන් මෙන්න මේක ඔයා හොඳට පුරුදු කරන්න ඕනේ මනසට. the government කියලා පටන් ගත්තොත් ඒක වචනයි. the government does. රජය ඒක වචනයි. එතකොට the government does කියලා එනවා. ඊළඟට ප්‍රශ්නයක් විදියට අපි අහනවා නම් do මුලට ගන්නවා. Do I? ඔයා ගැන ප්‍රශ්න කරනවා නම් do you? ඒ විදිහටම අපිට ප්‍රශ්න කරන්න පුළුවන්කම තියෙනවා ඒගොල්ලෝ ගැන. Do they? they කියන්නේ ඒගොල්ලෝ. Do they? Do they? Do they? දැන් she වලදී නම් she does ප්‍රශ්නයක් නම් does she කියලා මේ does එක මුලට ගන්නවා. ප්‍රශ්න වලදී does එක මුලට ගන්නවා. ඊට පස්සේ ක්‍රියාපදයක් එන්න ඕනේ. does she කියලා ක්‍රියාපදයක් දාන්න ඕනේ. does she like? ඇය කැමතිද කියලා ප්‍රශ්නයක් අහන්නේ. does she like? ක්‍රියාපදේ ඊළඟට එන්නේ. අපි අහනවා නම් ඌ කැමතිද කියලා. does it like? ඌ කැමතිද? අපිට අහන්න පුළුවන් මායා කැමතිද කියලා. does මායා like? එතකොට does කියන්නේ ඒක වචන ප්‍රශ්න අහන පදයක්. මායා කැමතිද? does මායා like? ඊළඟට අපි අහනවා නම් මම දන්නවද ඔයාව? අපි කලිනුත් මේ ප්‍රකාශ ඉදිරිපත් කළා. Do I know you? Do I know you? Do I know you? Do I know you? ඒතර දැන් ඔයාට හොඳට හුරු වුණාම do I කියන එක ඊටාම පහසුවෙන් ඒ ප්‍රකාශ ගොඩනගා ගන්න පුළුවන්කම තියෙනවා. ඒවා ටිකක් වැඩිපුර පුරුදු කරන්න ඕනේ. Do I? Do I? Do I? Do I? Do I? Do I? Do I?
do I, do I, do I, do you, do you. ඒ Do ප්‍රශ්න you go to අහන විදිහ. දැන් do you කියලා අහන ප්‍රශ්නයක් අපි බලමු. දැන් ඔයා යනවාද පල්ලියට හැමදාම? do you go කියලා තමයි ඒක අහන්නේ. දැන් මෙතනදී කෙනෙක් අහන්න පුළුවන් ඇයි සර් are you going කියලා අහන්නේ නැත්තේ? are you going කියලා අහන්නේ දැන් යනවද කියන එක හෝ හෙට යනවද කියන එක. are you going කිව්වොත් දැන් යනවද හෙට යනවද? are you going tomorrow? are you going tomorrow? are you going now? ඔය දෙකටම යොදන්න පුළුවන් are you going. do you go කියන්නේ හැමදාම යනවද පුරුද්දක් වශයෙන් යනවද කියන එක. ඒකයි වෙනස ඔය do you කියලා අහන එකයි are you කියලා අහන එකයි. are you කියලා ඇහුවොත් ක්‍රියාපදයට ing දාන්නත් ඕනේ. දැන් අපි අහනවා කෙනෙක්ගෙන් ඔයා යනවද පල්ලියට හැමදාම? Do you go to church every day? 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 ඒ වගේම අපිට අහන්න පුළුවන් You come here every day? do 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 you come here every day? ඒතර හැමදාම ඔයා මෙහි එනවද? පුරුද්දක් වශයෙන් මේ දේ කරනවද කියලා අපිට ප්‍රශ්න කරන්න පුළුවන්කම තියෙනවා. දැන් පුරුදු වශයෙන් කරන දේවල් පහක් ගැන කියන්න බලන්න. ප්‍රශ්න අහන්න. ඔයා සිගරට් බොනවද පුරුද්දක් වශයෙන්? ඔයාට හම්බෙන පෙම්වතාවකින් ඔයා අහනවා සිගරට් බොනවද කියලා. දැන් බොන එක නෙමෙයි අහන්නේ පුරුද්දක් වශයෙන්. එතකොට අහන්නේ are you කියලා පටන් අරගෙනද නෑ. පුරුදු ගැන ප්‍රශ්න කරන්නේ do you. do you smoke? do you smoke? ඔයා සිගරට් බොනවද? yes I do. උත්තර දෙන්නෙත් ඒ විදිහටයි. yes I do. do වලින් පටන් ගන්න ප්‍රශ්නයකට උත්තරේ yes I do කියලා දෙන්න පුළුවන්. නැත්තම් no I don't කියලා කියනවා. do you smoke? yes I do. no I don't. no I don't. don't කියනකොට අග ටී අකුර ශබ්ද වෙන්න ඕනේ. නෑ මම සිගරට් බොන්නේ නැහැ. ඔයා මාළු කනවද? දැන් ඔයා මාළු කනවද කියන එක do you fish කියලා අහන්න බෑ. do you කිව්වට පස්සේ ඊළඟට එන්නේ ක්‍රියාපදයක්. අනිවාර්යයෙන්ම do you plus verb. කනවට ක්‍රියාපදේ eat. ඔයා මාළු කනවද කියලා අහන්නේ do you fish නෙමෙයි. do you eat fish? do you eat fish? මම නිතරම මේ වගේ කෙටි පාඩම් අරගෙන live වෙනවා. English practice කරවන්න ඔබට. මගේ channel එකෙන් කරන්නේ English practice කරන එක, දැනුම බෙදෙන එක නෙමෙයි. දන්නවා කියලා ගොඩක් පිම්බිලා ඉන්නවා කතා කරන්න බෑ. කතා කරන්න නම් මේ වගේ පුංචි දේවල් නිතර ප්‍රැක්ටිස් කරන්න ඕන අලුත් විදිහට. මම අලුත් උදාහරණ වලින් වෙනස් විදිහට ඔයාලට මේක ඇඟට කාවක් දෙනවා. මගේ පන්තිවල ලියාපදිංචි වෙන්නේ. කතා කර පුහුණුව, සංවාද පුහුණුවක් ලැබෙනවා. මාස 6 පාඨමාලාව සුළු මුදලයි ගන්න. මගේ WhatsApp අංකය මන් දීලා තියෙනවා 074 022 31 26 WhatsApp පණිවිඩයක් යොමු කරන්න. මේ වීඩියෝ එක පහළ ඇති නිල් පාට link එකක් ක්ලික් කරලා join වෙන්න මේ group එකට අපි විස්තර එවන්නම්. channel එක subscribe කරන්න, ඒ වගේම notification bell එක click කරලා තියන්න. Wish you all the best.